හරි බං, හරි හරි, මේ බිල් ටික පෙන්නන්නම් බං. බිල් ටික මොකද්ද මේ බිල් තියෙනවා මේ සල්ලි දාපු බිල් දෙන්නම්කෝ අයියෝ. මේ තියෙන්නේ සිතූ රස, ඔව්, මේක මේ කෑම ගත්ත බිල, මේක සිතූ රස එකෙන්. ඊට පස්සේ මේ තියෙන්නේ මොකද්ද මේක ඇවිල්ලා, ඔව් අර සත්ව ආහාර කඩෙන් ගත්තේ අර පොන්නි සම්බ, පොන්නි හරි අවුලක් නෑ සත්ව ආහාර වුණත් මොකද වෙන්නේ අවතැන් වෙලා ඉන්නේ අවුලක් නෑනේ. පොන්නි සම්බ, පොන්නි සම්බ ගත්තේ ඒකෙන්. බං බිල් පොඩ්ඩක් මිස්ටේක් එනවා. එහෙම තමයි. මේ තියෙන ඔක්කොම තියෙනවා. මේ ඔක්කොම ගණන් ටික හරියට තියෙනවා. හරියට ලස්සනට ලියලා තියෙනවා. අනම් මනම් මුකුත් නෑ. මේ තියෙන ඔයගොල්ලෝ දාපු ගානට හරියන. ඔයගොල්ලන්ට අපි බඩු දීලා තියෙනවා. අනම් මනම් නෑ මුකුත් නෑ. මේ හරියටම තියෙනවා. හරි. අනේ බං තොපි වගේ හරක් පැටවු ටිකක් ඈ මේ එක එක කාලකණ්ණි නපුස්සකයොන්ට සල්ලි දාන්න යන්න එපා. ඈ එක ගෑණියෙක්ව දැන් ඉවර කරලම දැම්මනේ. ඈ තොපිට ඇත්තටම මොලයක් කියලා දෙයක් නැද්ද? මෙච්චර මේ කෙලවෙලා ඉන්නේ උන්ට යකෝ රජයෙන් නම්බර්ස් ටිකක් දාලා තියෙනවා. ඇකවුන්ට් නම්බර්ස් ටිකක් ප්‍රසිද්ධ කරලා තියෙනවා. මේ රටවල් වල ඉන්නේ උන්ට වැඳලා කියන්න. උඹලා අමාරුවෙන් හම්බ කරන සල්ලි මචං රුපියලක්වත් ඔය එක එක නපුංසකයොන්ටයි එක එක ගෑනුන්ටයි දාන්න යන්න එපා. හරිද? දාපල්ලා පුළුවන් නම් උඹලගේ නෑදෑයෙක් ඉන්නවනම් උන්ගේ ඇකවුන්ට් වලට. ඈ ඔය එක එක කාලකන්නින්ට දාලා මේක මේ කඩාකප්පල් කරන්න එපා. උඹලා ඇත්තට උඹලා හම්බ කරන එක පට්ට වටිනවා. මේ වෙලාවේ රජයට සෑහෙන වටිනවා. ඒ පුළුවන් නම් ඔය රජයේ දාලා තියෙන ඇකවුන්ට් වල දාන්න. දැන් ඉතින් අර සුනාමියෙන් ගැහුව කට්ටියත් නෑනේ. ඉතින් ඒ හින්දා බය නැතුව දාන්න පුළුවන් ඈ. ඉතින් ජය වේවා අපි ගිහිල්ලා එන්නම් ඈ. ඔන්න මේ දෙවෙනි එක ගැහුවා අපි වීඩියෝ එක ඈ.